2017 දෙසැම්බර් 8. ඉතින් බොයිස් ඔයාලට ඒ දවස මතකද? ඉතින් ගොඩක් කට්ටිය මං නම් හිතන්නේ ඒ දවස ඔයාලා දන්නවා ඇති කියලා. ඉතින් දන්නවා නම් ඔයා පරණ Free Fire player කෙනෙක් තමයි. ඉතින් 2017 දෙසැම්බර් 8 කියන්නේ Free Fire launch කරපු පළවෙනිම දවස. ඉතින් එදා ඉඳන් අද වෙනතුරු ගේම් එකේ එක එක වැඩ්ඩෝ හිටියා. ඉතින් එක එක ප්ලේයර්ස්ලා හිටියා. ඉතින් අද කතා කරන්න යන්නේ ගේම් එකේ දරුණුතම ප්ලේයර්ස්ලා පස් දෙනා. ඉතින් මෙයාලා PC තමා සෙල්ලම් කරන්නේ. ඒ වගේම තමා මෙයාලට පුළුවන් ගේම් එකේ ලොකු දෙයක් කරන්න. ඒ කියන්නේ ගේම් එක අනිත් පැත්ත කරකවන්න උනත් පුළුවන්. ඉතින් ඔයාලා කවුරු කියලා හිතන්නේ? ඔයාලා ආස කට්ටිය මේ ලිස්ට් එකේ ඉන්නවද කියලා අපි බලමු. ඉතින් උදාහරණයක් වශයෙන් මෙයාලගේ ගේම් ප්ලේ බලලා, හරිද? කොටින්ම කිව්වොත් මෙයාලගේ ගේම් ප්ලේ බලලා Free Fire download කරපු කොල්ලෝ සෙට් එකකුත් හිටියා. තව සෙට් එකක් හිටියා. හරිද? Free Fire එපා වෙලා අප්පෝ මේ ගේම් එක මෙලෝ රහක් නෑ කියලා ඩිලීට් කළා. හරිද? ආයෙ මෙයාලා ගේම් ප්ලේ බලලා ඩවුන්ලෝඩ් කරපු සෙට් එකකුත් හිටියා. හරිද? උදාහරණයක් වශයෙන් මමත් එහෙම චරිතයක් තමයි. ඉතින් 2019 Free Fire game එක මෙලෝ රහක් නෑ කියලා ඩිලීට් කළා. ආයෙ ඩවුන්ලෝඩ් කරගත්ත චරිතයක් තමයි. ඉතින් ඔයාලත් එහෙම වෙන්න ඇති. ඉතින් අපි බලමු ලෝකේ දරුණුතම PC ප්ලේයර්ස්ලා පස් දෙනා කවුද? ඔයාලා ආස කට්ටිය මෙතන ඉන්නවද? අපි හැම විස්තරයක්ම බලමු. ඉතින් ඊට කලින් මතක් කරනවා. ඉතින් ඔයාලා දන්නවා ඉතින් අපි අවුරුදු 5ක් තිස්සේ টොප් අප් කරනවා. ඉතින් අපේ টොප් අප් ස්ටෝර් එකට ඔයාලට සෙට් වෙන්න පුළුවන්. ඉතින් අපේ සර්විස් එක ගැන කතා කරොත් ලෙවල් අප් පාස් දානවා. ඒ වගේ තමයි වීක්ලි මෙම්බර්ෂිප්, මන්ත්ලි එතකොට ඔයාලට නෝමල් ඩයමන්ඩ්, එයාර් ඩ්‍රොප් මේ හැම දෙයක්ම දානවා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම අවුරුදු 5ක් තිස්සේ අපි කරන වැඩේට ඔයාලා සෙට් වෙන්න. ඉතින් විශ්වාසය ගැන ඉතින් මං කියන්න දෙයක් නෑ. ඉතින් කට්ටිය දන්නවනේ. ඉතින් ඇවිල්ලා টොප් අප් කරගන්න කියලා මතක් කරනවා. අපි එහෙනම් බලමු ගේම් එකේ හිටපු දරුණුතම ප්ලේයර්ස්ලා පස් දෙනා කවුද කියලා. එහෙනම් බෙල් අයිකන් එක ඔබා ගන්න ඉතින් අනිවාර්යයෙන්ම කොල්ලෝ ටික. සබ්ස්ක්‍රයිබ් කරා බෙල් අයිකන් එක ඔබලා ලයික් එකක් දෙන්න. හරි බොයිස්, ඉතින් ඔන්න නම්බර් 5. මං මොකුත් කියන්න මේ සවුන්ඩ් එක අහලා බලන්නකො. හරි බොයිස්, ඉතින් මම දන්නවා මේ ඉන්ට්‍රෝ එකෙන් තමා ඔයාලා මේ අංකෝෂ් ෆ්‍රී ෆයර් අඳුරන්නේ. හරිද? ඉතින් මෙයාගේ ගේම් ප්ලේ එකක් බලපු නැති කෙනෙක් නැතුව ඇති අනිවාර්යයෙන්ම. හරිද? ඉතින් YouTube එකේ 2 million subscribe ඉන්නවා. ඉතින් මෙයාගේ තව channel තියෙනවද හරියටම දන්නේ නැහැ. කොහොම හරි මේන් channel එකේ subscribe මිලියන 2ක් ඉන්නවා. හරිද? ඉතින් ඇත්තම කතාව අංකෝෂ් ෆ්‍රී ෆයර් කිව්වහම ඉතින් ලෙජන්ඩ් එකක්. මොකද මෙයාගේ ප්ලේයින් ඇත්තටම සුපිරි. ඉතින් PC play කරනවා කියන එකේ ආයෙත් උපරිමයෙන්ම. හරිද? විශේෂ දෙයක් කියන්න තියෙනවා. ඉතින් මෙයාගේ ගේම් ප්ලේ ගැන කිව්වොත් එහෙම ගොඩක් කට්ටිය කියනවනේ ඔය පැනල් දාන් ගහන්නේ අන්න ඒ වගේ සැක කටයුතු කිසිම දෙයක් මෙයාගේ ගේම් ප්ලේ වල නෑ. ඉතින් ගොඩක් කට්ටියට අර තියෙනවනේ මේ නිකන් උඩට ආවට පස්සේ අර කියනවනේ මූ හැක් ගහලා දාන්නේ, මොකද්ද හැක් ගහලා දාන්නේ නෙමෙයි මූ මේ හැක් එකක් දාලා ගහන්නේ අන්න ඒ වගේ දේවල් කියනවනේ. ඉතින් මෙයාගේ නම් ස්කිල් එක ආයෙ ඉතින් සුපිරියටම තියෙනවා. ඉතින් ඇත්තම කතාව මෙයා IQ එකෙන් ගහන්නේ, එහෙම නැත්තම් මේ මෙයාට පැනල් එකක්වත් කිසිම දෙයක් කිසිම විදියකින් මෙයාට කිසිම චෝදනාවක් නැති මිලියන 2ක් සබ්ස්ක්‍රයිබ් ඉන්න සුපිරිම YouTuber කෙනෙක්. ඇත්තටම සුපිරි. හරිද? ඉතින් ගරීනා එක පවා මෙයාට මචං ඉතින් රෙස්පෙක්ට් කරනවා. මොකද මෙයාලා හින්දා තමයි Free Fire game එක උඩට ආවේ. ඇත්තම කතාව මුල් කාලේ උඩට ආවේ මෙන්න මෙයාලා හින්දා. ඉතින් මෙයාලා ඇඳන් ගහන කිට් තියෙනවනේ, ඒව දාගෙන අපේ කොල්ලෝ ගහනවා. ඉතින් අන්න ඒ වගේ සීන් කොල්ලෝ ගහනවා. අඩෝ නෑ කොල්ලෝ මචං ගේම් එක ගහනවා. හරිද? උඹලා නිකන් වැරදියට හිතන්න එපා. හරිද? මේ ඉතින් ඔය විදියට තමයි බොයිස් අපේ අංකුෂ් ෆ්‍රී ෆයර්. හරිද? ගැම්මක් ඇල්ලුවේ. ඉතින් මෙයාගේ ගේම මෙයා ගහලා ඉවරයි. දැන් පොඩ්ඩක් ඉතින් මෙයාගේ රීච් එක බහැලා තියෙනවා. ඉතින් අලුත් ප්ලේයර්ස්ලා ඉන්නවා නම් ගිහිල්ලා බලන්න මෙයාගේ චැනල් එක අංකුෂ් ෆ්‍රී ෆයර් කියලා ගහන්න. ඉතින් හොයාගන්න බැරි නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ මං දාලා තියන්නම්. ඉතින් ඔයා මෙයා ගැන මොකද හිතන්නේ? ඉතින් මෙයාගේ ප්ලේයින් ඉතින් මං කියන්න දෙයක් නෑ. ඔයාලා බලන්න ගිහිල්ලා. ඉතින් දරුණුතම ප්ලේයර් කෙනෙක් ඇත්තටම PC නම් ආයි මූට ඊසි තමයි. හරිද? ආයි ඉතින් කියලා වැඩක් නෑ. ඉතින් අපි බලමු එහෙනම් ඊළඟ ප්ලේයර් කවුද කියලා. ඉතින් ඔයා මෙයාට ආස නම්, හරිද? ඔයා මෙයාට ආස නම් කියන්නේ එහෙම නෙමෙයි. හරිද? ඔයා මෙයාගේ ප්ලේයින් වලට ආස නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න කියලා මතක් කරන ගමන් අපි එහෙනම් යමු ඊළඟ ප්ලේයර් කවුද කියලා බලන්න. හරි බොයිස්, ඉතින් ඔන්න නම්බර් 4. ඉතින් මෙයා ගැන ඇත්තටම විශේෂ කෙනෙක්. හරිද? මෙයා ගැන විශේෂයෙන් කියන්න ඕනේ. ඉතින් මේ කිට් එක මතකද ඔයාලට? ඉතින් මේ කිට් මචං ප්‍රසිද්ධ වුණේ මෙන්න මේ සුපිරි චරිතින්ද තමයි. ඉතින් ගොඩක් කට්ටිය දන්නේ ඇල්ෆා ෆ්‍රී ෆයර් කිව්වාම ඉතින් මෙයා වර්ල්ඩ් රෙකෝඩ් එකක් තියලා තියෙනවා. ඔයාලා ගිහිල්ලා බලන්න. මං හිතන්නේ. අර views ගිය ලිස්ට් එකේ Free Fire videos වල උඩින්ම තියෙන වීඩියෝ එකක් තමා. ඉතින් ආ ඒකේ කිල් 32ක් දානවා BR match එකට බෑ. කිල් 32ක් ඈ. තව කීයද බං ඉතුරු වෙලා ඉඳලා තියෙන්නේ? තව 18 දෙනයි නේ. හරි කමක් නෑ. හරිද? ඉතින් කිල් 32ක් දානවා කියන්නේ BR එක. ඉතින් හිතන්නකෝ මෙයාගේ කොච්චර ආ ඉතින් හැකියාවක් ඇතිද කියලා. ඉතින් මේ මූ නම් පට්ට දරුණු චරිතයක්. හරිද? සෙට් වුණොත් එහෙම දුවහල්ලා ආයේ ඉන්න එපා පැත්ත පළාතක. ඉතින් මෙයා මේ අංකෝෂ් ෆ්‍රී ෆයර්, එතකොට ඇල්ෆා ෆ්‍රී ෆයර් කියන්නේ දෙන්නම එක්කෙනෙක් කියනවා, සමහරක් අය දෙන්නෙක් කියනවා. ඉතින් ඒ විස්තරේ හරියටම මං දන්නේ නෑ. ඒක ගැන අනිවාර්යෙන් වීඩියෝ එකක් ඕන නම්, මෙයාලගේ ජීවිත කතා ගැන වීඩියෝස් ඕන නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මුගේ ප්ලේයින් මචං, ඉතින් කිය මූ නම් දරුණුම චරිතයක් තමයි. හරිද? ඉතින් ලිස්ට් එකේ ගත්තොත් ආයි උඩින්ම තියන්න පුළුවන් චරිතයක්. ඇත්තටම සබ්ස්ක්‍රයිබ් සෑහෙන ප්‍රමාණයක් මෙයාගේ ඉන්නවා. ඉතින් හිටපු ගාන මට මතක නෑ. හරිද? මං ලින්ක් එක දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලා ගිහිල්ලා බලන්න මෙයාගේ ගේම් ප්ලේ ආස හිතෙනවා මචං. හරිද? ප්ලේ කරන විදිය, මෙයාගේ ප්ලේයින් ස්ටයිල් එක, IQ එක මේ නිකන් අර අපි වගේ මචං ඔහේ බැහැලා ගහන චරිතයක් නෙමෙයි. හරිද? මේ හොඳට IQ එක යූස් කරලා, එහෙම නැත්නම් බුද්ධිය යූස් කරලා හොඳට ගහන චරිතයක්. ඉතින් ඇත්තටම මේ වගේ ප්ලේයර්ස්ලා හින්දා තමයි ගරීනා මචං මල් තියලා වඳින්න ඕනේ මේ වගේ ප්ලේයර්ස්ලාට. මොකද මෙයාලා හින්දා තමයි ෆ්‍රී ෆයර් ගේම් එක උඩට ගියේ. හරිද? කවුරු නෑ කිව්වත් ඒක තමයි ඇත්ත. ඉතින් අපිත් පොඩි හරි දායකත්වයක් දෙනවා ෆ්‍රී ෆයර් කමියුනිටි එක උඩටම ගෙනියන්න. ඉතින් අනිවාර්යෙන්ම ඉතින් මේ වගේ චරිතවලට ඇත්තටම හොඳ තැනක් සෙට් වෙන්න ඕනේ. මං හිතන්නේ මෙයාලා දැන්ටත් හොඳ තැන්වල ඉන්නවා. ඉතින් ෆ්‍රී ෆයර් වලින් ගේමක් ගහලා. ඉතින් මෙයාගේ ගේම් ප්ලේ බැලුවොත් ඔයාලට අනිවාර්යෙන්ම ආයේ ෆ්‍රී ෆයර් ගහන්න නැති කොල්ලෙක් බලනවා නම් මේ වීඩියෝ එක ආයි ආස හිතෙනවා. හරිද? ඉතින් ගිහිල්ලා බලන්න කට්ටියම. ඉතින් ඇල්ෆා ෆ්‍රී ෆයර් කියන්නේ ඇත්තටම ලෙජන්ඩ් එකක්, ඩේන්ජරස් ප්ලේයර් කෙනෙක්. ඇත්තටම මූ ඉස්සරහට හම්බෙන්න එපා කියලා මං ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි බලමු ඊළඟ ප්ලේයර් කවුද කියලා. හරි බොයිස්, ඉතින් නම්බර් 3 තමා වන් ටැප් කලාවේ ගෝඩ් ෆාදර්. හරිද? ඔන්න බලන් යන්නකෝ ඔයාලා මෙයා ගහන ගැහිලි කොහොමද කියලා. ඉතින් ඔයාලා හැමෝම දන්න BNL. ඉතින් BNL කිව්වහම ගොඩක් කට්ටිය දන්නවා. ඉතින් දන්නේ නැති වෙන්න විදියක් නෑ. ඉතින් වන් ටැප් කියන දේ ලෝකෙට හඳුන්වලා දුන්න චරිතය කිව්වොත් හරියටම හරි. මූ මචං BR වලත් වන් ටැප්ම තමයි. හරිද? මිලියන 8ක් ඉන්නවා සබ්ස්ක්‍රයිබ්. ඉතින් YouTube එකේ. ඉතින් මං කියන්නේ මේ මේන්ලි YouTube එකේ. හරි, තව Facebook, TikTok එයාලගේ තියෙනවා, Instagram තියෙනවා. ඉතින් ඒ වගේ ෆලෝවර්ස් එක එකතු කරොත් එහෙම මේ ඇත්තටම මේ ලංකාවේ හා සමාන මේ භාගයක් විතර මචං මේ සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්නේ මේ. හරිද? BNL. හරිද? ඇත්තටම සුපිරිම චරිතයක්. හරිද? මං මේ වීඩියෝ එක මචං රෙකෝඩ් කරද්දි හරිද? මං බලන් ඉන්නවා මචං මට අමතක වුණා මං මේ වීඩියෝ එක රෙකෝඩ් කරනවා නේද කියලා බං. හරිද? ඒ තරම් සුපිරි මචං මුගේ ගේම් ප්ලේ නම් ආයෙත් එළි වෙනකන් හරි බලන් ඉන්න පුළුවන්. හරිද? ඔයාලා ගිහිල්ලා බලන්න මං YouTube එකේ ලින්ක් එක දාලා තියන්නම් BNL ගේ. ඉතින් මෙයා ගොඩක්ම දාන්නේ මෙයාගේ හයිලයිට්. ඒ කියන්නේ මෙයා මැච් එකේදී ගහපු හෙඩ්ෂොට් එක ළඟ ගහන්න පුළුවන් ඉතින් චරිතයක් ඇත්තටම අඩුයි ලංකාවේ. හරිද? ඉතින් ඉස්සරහට ලංකාවේ සුපිරි මොබයිල් ප්ලේයර්ස්ලා PC ප්ලේයර්ස්ලා ගේන්න හිතන් ඉන්නවා. අනිවාර්යෙන්ම ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් BNL කියන්නේ නම් මචං ආගමක්. හරිද? මගේ ආසම් ප්ලේයර් කිව්වොත් හරියටම හරි වන් ටැප් වලින්. ඉතින් මචං එයාගේ ප්ලේයින් ආ ඉතින් සුපිරි. හරිද? ඉතින් මේ හැම එක්කෙනාගේම ලයිෆ් ස්ටෝරි මං ගේන්නම්. ඉතින් එක්කෙනෙක්ගේ ගෙනල්ලා තිබ්බේ මීට කලින් මං ගෙනාවා ලයිෆ් ස්ටෝරි එකක් B2K ගේ. ඉතින් අංකුෂ්ගේ ඇල්ෆාගේ BNL ගේ ඉතින් කට්ටියගෙම ඉස්සරහට මම ගේන්නම් අනිවාර්යෙන්ම. ඉතින් මං මොකද මං හිතන්නේ ඉතින් මේ වගේ ප්ලේයර්ස්ලා ගැන ඇත්තටම සතුටුයි ඉතින් ඈ. ලංකාවේ මේ වගේ ගැම්මක් අල්ලන්න පුළුවන් චරිත ටිකක් හිටියා නම් ඉන්නවා. හැබැයි එයාලා එළියට ඇවිල්ලා නෑ. ඒ කියන්නේ සමහරක් අය දන්නේවත් නැතුව ඉන්නවා ඇති. ඉතින් ඉස්සරහට මේ YouTube channel එක හරිද? අපේ ලංකාවේ කොල්ලෝ ටිකත් උඩට අනිවාර්යෙන්ම ගන්නවා. එහෙනම් BNL ගැන ඔයා මොකද හිතන්නේ කියලා අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. අපි යමු එහෙනම් ඊළඟ ප්ලේයර් කවුද කියලා බලන්න. හරි බොයිස්, ඉතින් ඔන්න අපේ ලිස්ට් එකේ අකුරු තුනේ කොල්ලා. එහෙම නැත්නම් B2K Born to Kill. ඉතින් ඇත්තටම මෙයා ගැන මං කතා කරන්න ඕනේද ඔයි? ඕනේ නෑ නේ. ඇත්තටම ඉතින් කියන්න දෙයක් නෑ නේ. සබ්ස්ක්‍රයිබ් ම ඉන්නවා මිලියන 30ක් විතර ඔක්කොම චැනල් වල එකතුව ගත්තොත්. ඉතින් ඇත්තටම මෙයා අංකෝෂ් ෆ්‍රී ෆයර් තිබ්බ කිල් 32 වර්ල්ඩ් රෙකෝඩ් එකත් කඩලා තියෙන. ඉතින් ලංකාවේ ප්ලේයර් කෙනෙකුත් ඉන්නවා අපේ මම ඉස්සරහට එයා ගැන වෙනම වීඩියෝ එකක් ගේන්නම්. හරිද? ඉතින් ඇත්තටම B2K කියන්නේ ලෙජන්ඩ් එකක්. ඉතින් ගරීනා එක මචං මල් තියලා වඳින්න ඕන කොල්ලෙක් තමයි B2K කියන්නේ. මොකද ඇත්තටම මමත් ෆ්‍රී ෆයර් ඩවුන්ලෝඩ් කරේ මෙන්න මේ ගේම් ප්ලේ එකක් දැකලා තමයි B2K ගේ. හරිද? ඇත්තටම එයා AWM එකයි MP14. දාන වැඩ කෑලි ඇත්තටම සුපිරි. හරිද? ඉතින් මම ඔයාට ප්‍රාර්ථනා කරනවා මේ වගේ එකෙක් අපේ රීජන් එකේ හිටපු නැති එක ඇත්තටම හොඳයි. හරිද? නැත්තම් ඉතින් මූත් එක්ක ගහන්න බෑනේ බං. ඉතින් ඇත්තටම මූ නම් මං සිරාවටම සුපිරි චරිතයක්. හරිද? B2K කියන්නේ ඇත්තටම හදවතේ අර ගායකයා වගේ. හරිද? හදවතේ වීරයා මචං B2K Free Fire ලෝකේ. ඉතින් වැඩි කතා කරන්න දෙයක් නෑ. B2K කියලා සර්ච් කරන්න YouTube එකේ. ඉතින් ඇත්තටම මම වැඩි කියන්න ඕනේ නෑ, ඔයාලා දන්නවා ඇති. ඉතින් මේ ලිස්ට් එකේ දෙවෙනියටම ඇත්තටම සුපිරි ගේමක් ගහපු දැන්ටත් සුපිරි ප්ලේයින් තියෙන කොල්ලෙක් තමයි අපේ B2K කියන්නේ. ඉතින් B2K ගැන ඔයා මොකද හිතන්නේ? ඔයා ආසම් ප්ලේයර් කෙනෙක්ද කියලා අනිවාර්යෙන් පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් B2K ගේ ලයිෆ් ස්ටෝරි ගැන මම මීට මාසයකට කලින් YouTube එකේ දාලා තියෙනවා. ගිහිල්ලා බලන්න. එහෙනම් අපි යමු ඊළඟ ප්ලේයර් බලන්න. හරි බොයිස්, ඉතින් ඔන්න අපේ ලිස්ට් එකේ පළවෙනියම දරුණුතම ප්ලේයර් තමයි. ඔන්න බලන්නකෝ බොයිස්, මෙයා ගහන ගැයින් ආ ආ ආ කොහොමද? ඉතින් කවුරුත් දන්න white 44 එහෙම නැත්නම් white 444 ඉතින් කිව්වහම ඉතින් ඔයාලා දන්නවනේ. ඉතින් ඔයාලා දන්නේ නැති ලබන මාසේ බනි බන්ඩල් එකක් එන්න තියෙනවා. හරිද? ඒ බන්ඩල් එක බනි කියන බන්ඩල් එක බ්‍රෑන්ඩ් එකක් කරේ මෙන්න මේ අපේ වයිට් තමයි. හරිද? ඉතින් ඇත්තටම ලෙජන්ඩ් කෙනෙක්, ඇත්තටම සුපිරි චරිතයක් ඇත්තටම. ඉතින් ගොඩක් කට්ටිය මෙයාට බයිනවා මෙයා පැනල් අරකයි මේකයි කියලා. හරිද? ඒ වුණාට මුගේ කන්ටෙන්ට් ක්‍රියේටිවිටි එක ඇත්තටම අපි අගය කරන්න ඕනේ බොයිස්. ඉතින් ඇත්තටම ප්ලේයින් තියෙන්න පුළුවන්. ඇත්තටම මෙයාගේ ලයිව් මෙයා ප්ලේ කරපු මැච් තියෙනවා. හරිද? ඕන තරම් බලන්න පුළුවන්. මං ඊළඟට ගේන්නම් B2K versus White 444 ගේ කස්ටම් එකක්. අනිවාර්යයෙන්ම ඕන්නම් කියන්න. අනිවාර්යයෙන්ම ගේන්නම්. ඉතින් මූ මචං මුගේ එඩිට් එකයි හරිද? ඒ ප්ලේයිනුයි හරිද? සුපිරි හරිද? සාමාන්‍යයෙන් අර පටන් ගැනීමම කිල් 4-5 දාලා මැච් එක ඉවර කරනවා පළවෙනි තප්පර පහෙන්ම. ඉතින් ඒ වගේ සුපිරි චරිතයක්. ඉතින් ඇත්තටම මම ආසම උඩින්ම ඉන්න පළවෙනියටම දාන්න හේතුවත් මේ White 444 එකයි. ඇත්තටම ආගමක් මචං හරිද? කොල්ලා සුපිරි ගැම්මක් අල්ලනවා. ඉතින් මොකද කියන්නේ White 444 ගැන? ඉතින් බනි බන්ඩල් එක මාකට් කරේ White 444. හරිද? ඔන්න දැන් එනවා ලබන මාසේ කට්ටිය ඩයමන්ඩ් ටික රෙඩි කරන් තියාගන්න. ඉතින් White 444 ගැන ඔයා මොකද හිතන්නේ? ඉතින් ගොඩක් කට්ටිය පැනල් කියනවා. ඉතින් අපේ කොහොමත් ඉතින් ඉන්නවනේ බං මඩ ගහන සෙට් එකක් හරිද? ඒ සෙට් එක අදාළම නෑ. හරි. පැනල් ගැහුවත් මිනිහා හරියට වැඩේ කරනවා. ඉතින් ඔයාලට පේනවා නේද? ගැම්මක් තමයි. ඉතින් අනිවාර්යයෙන්ම කොල්ලෝ ටික මේ වගේ වීඩියෝස් ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. සුද්දව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තමයි දෙපාරක් කිව්වනේ. හරි. ඉතින් ෆලෝ පාරක් දාන්න ටොප් අප් කරගන්න ඕන සෙට් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ පින් කමෙන්ට් එක අපේ තියෙනවා නම්බරේ. එහෙනම් කොල්ලෝ අපි ගියා මේ වගේ වීඩියෝ සෙට් වෙමු.